අපි අද මාළු ඇඹුල් තියල්ලයක් හදාගන්න හදන්නේ ඔන්න. ඉස්සෙල්ලා අපි මාළුව කපා ගමු. හරි දැන් අපි කපාගමු මාළු එක පොඩි කෑලි වල. හරි දැන් අපි මාළු එක හොඳට හොදගමු. මේක එකවරකින් නෙමෙයි තව හොදන්නේ. අපි යන කපපු මාළු එක පැත්තකින් තියාගත්තා. දැන් හදාගමු පේස්ට් එක. මාළු ඇඹුල් තියන එකට ඕන කරමු පේස්ට් එක. ගොරක පේස්ට් එකෙන් මේස ඇඳි දෙකක්. ගම්මිරිස් මේස හැඳි එකහමාරක් දාගත්තා. ඊට පස්සේ ලුණු මේස හැඳි එකක්. හරි දැන් අපි මේක හොඳට කවලම් කරගන්න. අපි මේකට එකතු කරගන්නවා වතුර මිලිලීටර් 200ක් වගේ. අනිවාර්යෙන් රස බලන්න ලුණු ඇතිද කියලා. ලුණු ගන්නට. හරි දැන් අපි ඇඹුල් තියල් එක හදාගන්න මැටි හට්ටියක් තමයි පාවිච්චි කරන්න යන්න. ඉස්සර වෙලා අපි ඒකට කරපිංච අතුරගමු. යටට කරපිංච දාගන්න ඕන. මේක හදාගන්න හරිම ලේසියි. මාළු පොඩි හදනවා වගේ නෙමෙයි. මන්ට හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි රම්පේ ටිකක් එකතු කරමු. රම්පේ සහ කුරුළු කෑල්ල දාගමු මේක රසට එන්න. වැඩි නෑ අපි පොඩි කෑල්ලයි දාගන්න යන්න. තව එන්සාල් තුනක් වගේ කඩලා දාගන්න. එන්සාල් දැම්මම මේක රසට එනවා. අපර හරි එහෙනම් දැන් අපි මාළු ටික තවරගමු හදාගත්ත පේස්ට් එකේ. මේ විදිහට තවරගත්තා. තවරගෙන වලඳි තියාගෙන යන්න දෙන්නේ දිගට. අන්න ඉතින් ටික මන් තීලියර නම් පෙන්නන්නම් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔන්න අපි දැන් මාළු ටික දාගෙන ඉවරයි. ඉතුරු වෙච්ච පේස්ට් එක උඩින් දාගමු. මේ විදිහට හදාගත්තා හදට. හරි දැන් අපි ආයෙමත් කරපිංච උඩින් අතුරගමු. මේ විදිහට.
හරි දැන් අපි මේක හදාගෙන ඉවරයි. දැන් තියෙන්නේ උයා ගන්න තමයි ඕන. දැන් උයා ගමු අපි මේක. හරි දැන් අපි මේක ලිපේ තියා ගන්නවා. අඩුම ගින්දරින් ගින්දර අඩුම කරලා තියා ගන්න ඕන. වහලා තියමු විනාඩි 5ක්. ඊට පස්සේ බලමු අපි. හරි බලමු අපි දැන් විනාඩි 5කට පස්සේ. අපි දැන් මේක පොඩ්ඩක් හොල්ලගමු. වැඩි ගන්න බෑනේ. ඒක ගියොත් මාළු ටික කැඩෙනවා ඔක්කොම. හරි දැන් අපි මේක වහගෙන තව විනාඩි 10ක් තියාගමු. හරි දැන් විනාඩි 10කට පස්සේ අපි ඕපන් කරලා බලමු මේක. තාම මදි. විනාඩි 5කට පස්සේ බලමු අපි ගානට ඇවිල්ලා තියෙන දැන් නම්. හරි මාළු ඇඹුල්තියල් එක හදාගෙන ඉවරයි. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා යාළුවනේ. ඔන්න යාළුවනේ අපේ රසම රස මාළු ඇඹුල්තියල් එක